ජපන් ජාතිකයෝ කෑම කන්ඩ කලින්, ආහාර ගන්න කලින් යම්කිසි භාවිතයක් භාවිතා කරනවා. ඒ කියන්නේ කෑම කන්ඩ කලින් එයාලා ආචාර කිරීමක් කරනවා. මොකද්ද ඒ වෙලාවට එයාලා පාවිච්චි කරන යෙදීම? නිහොන් ජින් වා තබෙරු mae ni nan to iimasu ka? ජපන් ජාතිකයෝ කෑම කන්න කලින් මොකක් කියලා කියනවද? මොකද්ද කියන්නේ? හරි. එයාලා ඒ වෙලාවට පාවිච්චි කරන්නේ මොකද්ද? ඉතාදාකිමස්. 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 ඉතාදාකිමස් කියන යෙදීම තමයි පාවිච්චි කරන්නේ. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ තමන් දැන් ගණ්ඩ යන ආහාරය තමන් ගාවට එන තෙක් ඒ වෙනුවෙන් අප කැප වෙච්ච පිරිස් ඉන්නවා. ඒ ආහාරය තමාට ලැබෙන්න මේ ස්වභාව ධර්මය, මේ යුනිවර්ස් එක, ඒ කියන්නේ මේ විශ්වය ඒ වෙනුවෙන් යම්කිසි කැපකිරීම වගයක් කරලා තියෙනවා. ඉතින් ඒ හැමදේම මතක් කරලා අර තමන්ට ලැබිච්ච ආහාරයට කෘතවේදීතාවය පළ කරන්න තමා ජපන් ජාතිකයෝ ඉතාදකිමස් කියන යෙදීම ආහාර ගන්න කලින් පාවිච්චි කරන්නේ. හොඳයි. ඔබත් ජපාන්දී ආහාර ගන්නවා නම් ඊට කලින් ඉතාදකිමස් කියලා භාවිතා කිරීමට හුරු වන්න..